iPhone කියලා පිළිගන්නවා හැමෝම Cash Basics YouTube channel එකට. අද අපි බලමු ඔයාලගේ phone එක Android උනත් iOS උනත් කොහොමද අපි Windows PC එකට නැත්නම් laptop එකට connect කරගන්නේ නැත්නම් mirror කරගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බලමු Android phone එකක් කොහොමද connect කරගන්නේ කියලා. ඉතින් ඒකට මුලින්ම යනවා මම settings වලට. settings වලට ගියාට පස්සේ අපිට system කියලා මෙන්න මේ විදිහට display වෙනවා tab එකක්. ඒ tab එකට ගියාට පස්සේ තියෙනවා projecting to this PC කියලා. ඉතින් මෙන්න මේ projecting to this PC කියන එක select කරගත්තට පස්සේ මෙතන පෙන්නනවා සාමාන්‍යයෙන් add an optional feature කියලා. එහෙම පෙන්නනවා නම් අපි කෙලින්ම ඒක select කරලා ඊට පස්සේ wireless display කියන එක select කරලා install දෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ විදිහට පෙන්නනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මේක select කරනවා මෙන්න මේ විදිහට. මෙන්න මෙහෙම එකක් ඊට පස්සේ එන්නේ. ඒ අතරතුරේ අපි phone එකේ බලනවා features panel එකේ. ඒ කියන්නේ Wi-Fi ඕව connect කරන්න තියෙන තැන තියෙනවා සාමාන්‍ය wireless display, TC Connect, Smart View, Screen Mirroring, All Share, Cast ඒ වගේ පෙන්නනවා. ඉතින් මගේ ෆෝන් එකේ මම මෙතනට ගියොත් තියෙන්නේ Screen Cast කියලා එකක්. ඉතින් මම ඒක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපිට පෙන්නනවා මෙන්න මෙහෙම කනෙක්ට් වෙන්න අපේ laptop එකේ ID එකත් එක්ක මෙන්න මෙහෙම connect වෙන මේ දැන් මගේ laptop එකේ screen එකෙන් ඉන්නේ මට ඕනම දෙයක් කරන්න පුළුවන් මම phone එකේ කරන දේවල් මේ විදිහට පෙන්නනවා ඒ වගේම මට මේ විදිහට disconnect වෙන්නත් පුළුවන්. ඉතින් අපි ඊළඟට බලමු iOS එකේ කොහොමද කරන්නේ කියලා. lonely screen කියලා අපිට තියෙන website එකක්. ඔන්න ඔය website එකට ගිහලා අපිට download කරන්න පුළුවන් මෙන්න මේ app එක. මේක හරිම simple app එකක්, basic map එකක්. මෙන්න මෙහෙම download for Windows දුන්නාට පස්සේ මෙහෙම install කරගන්න පුළුවන්. හරිම lazy installation එකක්. මම ඉතින් මේ විදිහට save කරගෙන මම මේ විදිහට install කරගත්තට පස්සේ මෙන්න මේ විදිහ එකක් open වෙනවා. ඔයාලගෙත් open වෙනවද බලන්න. මම මෙතන allow කරනවා. ඊට පස්සේ මගේ ෆෝන් එකේ ගියාම ඒකේ පෙන්නන්නේ Apple වල සාමාන්‍යයෙන් පෙන්නන්නේ screen mirroring කියලා. ඊට පස්සේ මම එතනට ගියාම select කරන්න තියෙනවා මගේ laptop එකේ නම. ඊට පස්සේ මෙන්න මේ විදිහට connect කරගන්න පුළුවන්. මෙන්න මේ දැන් මම lap එකට මගේ connect වෙලා ඉන්නේ. මට මේක මිනිමයිස් කරලා මට බලා ගන්න පුළුවන්, මට වැඩ කරන්න පුළුවන්, ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න පුළුවන්. අලුත් වීඩියෝ එකක් එක්ක ආයෙත් හම්බෙමු. subscribe කරන්න අපේ YouTube channel එක, TikTok, Instagram, Facebook වලින් එකතු වෙලා ඉන්න. ජය වේවා හැමෝටම.